සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා අදත් ඊමන් YouTube channel එකට මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් යාළුවනේ ඔයාලට මම අදත් තරන් ආවා Tron coin හොයන්න පුළුවන් තවත් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට Tron coin විතරක් නෙමෙයි මේකේ හැම cryptocurrency එකක්ම පැය 24න් ඔයාලට ලොකු profit එකක් ගන්න පුළුවන් හොඳම වෙබ්සයිට් එකක්. ඒ වගේම තමයි යාළුවනේ තාම මේක ඇවිල්ලා දවසක්වත් නැහැ. ඉතින් running day 0 අලුත්ම වෙබ්සයිට් එකක්. ඉතින් ඔන්න ඔයාලට invest කරන්න ඇයට ඔන්න බය නැතුව වැඩ කරන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් අරන් ආවා. ඉතින් යාළුවනේ වීඩියෝට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා හැමදාමත් වගේ. ඉතින් තවමත් මගේ channel එක subscribe කරගෙන ඉතින් අලුත් යාළුවෝ ඉන්නවා නම් දැන් මම පුළුවන් ඔයාලට ඊමන් YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගත්තොත් හැමදාම මේ වගේ videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් එන site එක තමයි යාළුවෝ මෙන්න මේ grainbit.com කියන site එක. site එකේ link එක මම පල්ලෙයක් comment section එකෙන් pin කරලා දාලා තියන්නම්. එතනින් ඇවිල්ලා ඔයාට පුළුවන් site එක මෙන්න මේ විදිහට බලා ගන්න. ඉතින් යාළුවනේ මම මේ විදිහට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පල්ලෙහාට ගියට පස්සේ මේකේ විස්තර කීපයක් මම ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට ඔයා පල්ලෙහාට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ තවමත් මේක ඇවිල්ලා running day 0 ඔයාලට බලා ගන්න පුළුවන්. total members ලා ඉන්නේ 841යි deposit කරලා තියෙන USD $10589ක ප්‍රමාණයක්. ඒ වගේම තමයි withdraw දීලා තියෙනවා මෙන්න මෙච්චර ප්‍රමාණයක්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ටික. ඊට පස්සේ ඔයාලට පල්ලෙහාට ගියට පස්සේ බලා ගන්න පුළුවන් යාළුවනේ මෙයාලගේ last deposit සහ payouts ගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට නැවතත් ඔයාලට පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන පෙන්නනවා අපිට referral commission එක පවා මෙන්න මේ ගානට අපිට ගන්න පුළුවන්. පළවෙනි level එකේ 110ක්, දෙවෙනි level එකේ 103ක්, තුන්වෙනි level එකේ 101ක ප්‍රමාණයක් අපිට referral commission එක ලබා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ මේ ලැබිලා තියෙන certificate එක මේ වෙබ්සයිට් එකේ. ඉතින් ඒ වගේම තමයි යාළුවනේ තවත් ඔයාලට පල්ලෙහාට ගිහලා බලා ගන්න පුළුවන් මේකේ මෙයාලත් එක්ක එකතු වෙලා ඉන්න companies. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ exchange wallet එකක් හිතන් තියෙනවා. binance තියෙනවා, tether තියෙනවා, litecoin තියෙනවා, perfect money මේ වගේ හැම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඔක්කොම මෙයාලත් එක්ක එකතු වෙලා ඉන්න companies. ඉතින් යාළුවනේ මේ විදිහට පස්සේ අපි කරන්න ඕනේ මුලින්ම මේක register වෙන්න ඕනේ. register වෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් start earning කියලා තියෙනවා. නැත්නම් sign up කියලා තියෙනවා. මෙන්න මේක උඩ click කරන්න. ක්ලික් කරාට පස්සේ දැන් ඔයාලට තියෙන්නේ ඔයාගේ රෙජිස්ටර් ෆෝම් එක. ඉතින් ඔයාලා දන්නවා ඔයාලා වෙබ්සයිට් වල e-money කරන අය වෙබ්සයිට් එකට ජොයින් වෙනකොට ඔයාලා මුලින්ම sign up වෙන්න ඕනේ. ඉතින් වෙන්නේ කොහොමද කියලා ඔයාලා දන්නවා. ඉතින් ඔයාලට පස්සේ කරන්න ඕනේ enter your username එක දෙන්න, email එකක් දෙන්න, නැවතත් ඒ email එක දෙන්න, password එකක් දෙන්න, නැවතත් ඒ password එකම දෙන්න. ඒ password දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙන්න මෙතන තියෙනවා යාළුවනේ. මෙන්න මෙතන tick දෙක දාගන්න. ඉතින් ඔයා US වල ඉන්න කෙනෙක් නෙමෙයි නිසා citizen US citizen කියලා ඔයාලට බලා ගන්නවා. මෙතන tick එක දාගෙන මෙතන tick එක දාලා sign in button එක click කරන්න. sign in button එක click කරාට පස්සේ ඔයාලට තියෙන log වෙන්න. ඉතින් ඔයාගේ යාළුවනේ username එකයි password එකයි දීලා මෙන්න මේ ඔයාලට බලා ගන්න arrow එකක් තියෙනවා. මේක මේ විදිහට ඇදගෙන ගිහිල්ලා මෙතන තිබ්බට පස්සේ login කියලා තියෙනවා. මෙන්න මේකට click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ dashboard එක පෙන්වන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ deposit කියලා $5ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම ඔයාලට පෙන්වන්න යාළුවනේ මෙයාලගේ plans සහ අපි කොච්චර මේක deposit කරන්න ඕනද කියලා. ඒ වගේම තමයි පැය 24න් අපිට මේක කොහොමද withdraw එකක් ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන deposit කියලා. මෙන්න මේක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලගේ plans තියෙනවා. ඉතින් පළවෙනි plan එක තමයි 110ක අපිට commission එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් පැය 24කින් 110ක් මෙන්න මේ විදිහට බලා ගන්න වෙන 115ක් 100ට ඔයාලට බලා ගන්නවා 100ක ප්‍රමාණයක් ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 7කින් පස්සේ. අන්තිම plan එක තමයි 1200ක්. ඉතින් මේ plan එක ගොඩක්ම ලොකු plan එකක්. ඉතින් මෙච්චර දවස් ඉන්න අවශ්‍ය නැහැ යාළුවනේ. මොකද අපි හැමෝම කීයක් හරි හම්බ කරගන්න බලන්නේ ඊටාම ඉක්මනින්. මොකද මේ වගේ site ගොඩක් කාලයක් තියෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා කොහොම හරි investment කරනවා නම් අනිවාර්යෙන්ම එකපාරක් හෝ දෙපාරකට වැඩි කරන්න යන්න එපා. පුළුවන් තරම් එකපාරින් ඔයාලා මේක ඉන්වෙස්ට් කරලා earn එකක් ලබා ගන්න බලන්න. ඉතින් පළවෙනි plan එක තමයි යාළුවනේ මම buy කරේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතනට ඇවිල්ලා යාළුවනේ පළවෙනි දේ කරන්න ඕනේ. ඔයා මොන currency එකද මේක deposit කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Tron නම් Tron කියලා මේ select කරගන්න. ඉතින් ගොඩක් අය Tron තමයි. නැත්නම් ඔයාලට USDT නම් USDT කියලා මේ select කරගන්න. මේ විදිහට Tron select කරලා මෙන්න මෙතන ඔයා පළවෙනි plan එක මේ select කරන්න. select කරාට පස්සේ මෙතන පල්ලෙහාට ඇවිල්ලා මෙතන amount එක දෙන්න. ඉතින් ඔයා TRX මෙතන ඔයා දුන්නොත් මේ වගේ 40ක් කියලා ඔයාට බලා ගන්න පුළුවන්. يعني TRX 50ක් තමයි minimum amount එක. ඉතින් ඔයාට අනික් currency ඒ වගේ තමයි ඔයා select කරලා මෙතනට ඇවිල්ලා amount එක ඔයා දුන්නොත් ඔයාට බලා ගන්න පුළුවන් minimum amount එක කොච්චරද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන 50ක් කියලා දීලා මෙන්න මේ විදිහට යාළුවනේ මෙතන open deposit කියන තැන click කරනවා. click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යාළුවනේ අපට දෙනවා මෙයාලා generate කරලා මෙන්න මේ වගේ code එකක්. ඒ කියන්නේ wallet address එක මෙන්න මේ copy කරන් ගිහලා ඔයාට පුළුවන් ඕනෑම wallet එකකින් ඔයාට මේ Tron 50
send කරන්න. ඉතින් මතක තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම මොන wallet එකෙන් හරි send කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා TRX හරියටම 50ක් මේකට send කරන්න. මොකද මේක minimum amount එක නිසා. ඉතින් ඔයා වැඩියෙන් send කරත් ප්‍රශ්නයක් නැහැ. අඩුවෙන් send කරොත් ඔයාට වෙන්නේ යාළුවනේ ඔයාට මේ TRX 50 deposit එකක් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ අපතේ යන්න පුළුවන් TRX ඔයා 40ක් හෝ 49ක් 48ක් ඒ වගේ කරොත් ඔයාට මේක අපතේ යමක් සිද්ධ වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම 50ක් මේකට send කරන්න. ඉතින් trolling pro එකේ ඔයාලා send කරනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් නැහැ. ඔයාට කෙලිම 50 දුන්නා ගමන් 50ම තමයි මේකට send වෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන තියෙනවා I paid කියලා මෙන්න මේකට ක්ලික් කරාට පස්සේ ඔයාගේ processing කියලා වැටේවි. විනාඩි 10ක් විතර යනකොට ඔයාගේ deposit එක මේකට add වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩොලර් 5ක ප්‍රමාණයක් කියලා ඔයාගේ add වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති ගාණක් කරන්න. මොකද ඔයාගේ plan එක ඔයාලට පුළුවන් plan එක තෝරලා අදාළ plan එකට ඉතින් ඔයා කැමති ගාණක් මේකට deposit කරන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් අපි මුලින්ම කරන්න ඕනේ මේක withdraw එකක් ගන්න නම් මුලින්ම මේ setting කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයා දැන් Tron වලින් මේක deposit කරා නම් ඔයා දෙන්න ඕනේ Tron wallet address එක ගිහලා මෙන්න මෙතන paste කරන්න. ඉතින් ඔයා යාළුවනේ මතක තියාගන්න USDT නම් ERC20 wallet address එකක් ගිහලා මෙන්න මෙතන paste කරන්න. ඉතින් ඔයාට පුළුවන් perfect money username එකක් දෙන්න මෙන්න මේ විදිහට. මේ ඕනම wallet එක ඕනම currency එකකින් ඔයාට මේක withdraw ගන්න නම් ඔයාට දෙන්නේ අදාළ currency wallet address එක ගිහලා මෙතනට paste කරන්න විතරයි. ඉතින් මම Tron නිසා මම මෙන්න මේ විදිහට Tron wallet address එක ගිහලා මෙතන paste කරලා මෙන්න මෙතන save button එක click කරන්න. save button එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ hide වෙලා මේක save වෙනවා. ඒ වගේම තමයි මෙතන transaction ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා deposit කරපු Tron 50 මේ විදිහට successfully කියලා වැටලක් තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක withdraw එකක් ගන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා withdraw fund කියලා. මෙන්න මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ආවන් පස්සේ යාළුවනේ ඔයා අදාළ currency එක උඩ මේ විදිහට ටික් එක දාගෙන ඔයා withdraw එක ගන්න. ඊට පස්සේ පල්ලෙහාට අස්ස බලා ගන්න පුළුවන් මෙතන minimum amount එක. minimum amount එක USD වලින් 1යි. ඉතින් ඔයාට BTC වල නම් 0.02 1යි. ETH නම් 0.05යි. LTC නම් 0.05යි. Doge නම් 50යි. XRP නම් 4යි. BNB නම් 0.01යි. TRX නම් 50න් තමයි ඔයාට withdraw ගන්න තියෙන්නේ. ඉතින් USD නම් ඔයාට 10න් තමයි මේකට withdraw ගන්න තියෙන්නේ. ඉතින් amount එක මෙතන දීලා 50ක් කියලා මෙතන withdraw fund කියලා ක්ලික් කරාට පස්සේ ඔයාට withdraw එක දා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් referral program කියලා තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන තියෙනවා යාළුවනේ level 3 දක්වා referral commission එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට අර ඉස්සෙල්ලා කිව්වා වගේ තමයි මේකට register වෙන්න කලින් පළවෙනි level එක සහ දෙවෙනි level එක තුන්වෙනි level එක අපිට මේ වලින් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් නම් ගොඩක් හොඳයි ඔයා deposit එකක් කරලා පුළුවන් තරම් ඔයා පුළුවන් referral කරන්න. referral කරලා ඔයාලට පුළුවන් earning එකක් ලබා ගන්න. පැය 24කින් ඔයාට මේකේ ඔයාට ඉතා ඉක්මනින් profit එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි මේ site එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ mobile එකෙන් නම් ඔයාට මේ සම්පූර්ණ menu එක මෙතන ඉරි කැලි තුනක් තියෙනවා. එතන උඩ ක්ලික් කරාට පස්සේ මේ menu එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම PC එකේ නිසා තමයි මේ විදිහට පෙන්නන්නේ. ඉතින් mobile එකෙන් නම් menu එකට යන්න ඕනේ ඉරි කැලි තුන ක්ලික් කරලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ site එක වැඩ කරන්න තියෙන්නේ. ඉතින් තවමත් මේක යාළුවනේ ඇවිල්ලා දවසක්වත් නැහැ. පුළුවන් තරම් ඉක්මනින් ඔයාලා මේකේ වැඩ පටන් ගන්න. ඉතින් deposit එකක් කරනවා නම් ගොඩක් කල් deposit කරන්න යන්න එපා. ඉතින් පුළුවන් තරම් minimum ප්‍රමාණයෙන් deposit එකක් කරන්න. ඒ වගේ තමයි referral කරන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔච්චරයි. ඉතින් යාළුවනේ ඔයාලා අනිවාර්යයෙන්ම අපේ පල්ලෙහා තියෙන groups වලට join වෙන්න. ඉතින් Telegram channel එකට join වෙන්න. join වෙලා ඔයාලට පුළුවන් මේ වගේ links share කරන්න. එහෙමනම් යාළුවනේ අපි තවත් වීඩියෝ හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමදාටම good luck.